ආයිබෝන් හැම දෙනාටම අද අපි කතා කරමු කොහොමද Windows 10 වල restore point එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ restore point එකක් කියන්නේ දැන් මොකක් හරි ඔයා කම්පියුටර් එකේ error එකක් ආව කියමුකෝ. දැන් ඉතින් ඔයා මේක හදන්න try කරනවා. එහෙම කරන්න ඕනේ නෑ. ඔයා කරන්න ඕනේ මේක restore කරන්න. එතකොට ඔයා කලින් අර save කරලා තිබ්බ තැන තමයි මේක වැටෙන්නේ. ඉතින් මේක error එකක් ආවට පස්සේ කරලා වැඩක් නෑ. හරි ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. හරි ඉතින් ඔයා මුලින්ම ගන්න ඕනේ මෙන්න මෙතන search කරන්න යන්න. ගිහිල්ලා මෙතන type කරන්න create a restore point කියලා. මේ ඉතින් මගේ CRE ගහපු ගමන් මාව create a restore point අන්න එකට යන්න. හරි මෙහෙම තමයි යන්නේ ගියන් පස්සේ ඔයාලා මෙතනින් පේනවා ඇති Windows 3 වරන් ඇතුළේ system කියලා තියෙනවා. ඉතින් මේ protection කියන එක මෙතන off කියලා තියෙනවා. මෙතන පොඩි Windows launcher දෙක එහෙම එකක් තියෙනවා. ඊට පස්සේ මේක උඩ double click කරන්න. හරි ඊට පස්සේ මේක select කරනවා නිල් පාටින්. එහෙම වුණාට පස්සේ ඔයාලට මෙතන තියෙන conflict කියලා. මෙතන අන්න එකට යන්න. හරි. ඊට පස්සේ මෙහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා turn on system protection කියලා. අන්න ඒක දාන්න. ඔයාලට මෙතන disable තියෙනවා නම් turn on දෙන්න. turn on. හරි. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙනවා current usage කියලා බින්දුව කියලා. ඔයාලා දැන් මෙතන MB 7ක් තියෙනවා නම් ඔයා මෙතන delete කරලා continue දෙන්න. හරි. the restore point where delete successfully කියලා වෙන්න. හරි. close කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයා දෙන්න ඕනේ hard drive එකේ max usage එක ඔයාගේ hard drive එකේ ඉඩ තියෙන ප්‍රමාණය. ඉතින් ඔයාගේ මේක වැඩිම කරන්නත් එපා. මම මෙතනින් 100ට 3ක් දාගන්න. මේ තියෙන GB 2.2ක් කියලා තියෙනවා. ඉතින් ඔයා මෙතනින් 103ක් දාගන්න. හරි ඊට පස්සේ මෙතනින් අනිවාර්යයෙන්ම 103ක් 4ක් දාගන්න. ඉතින් මේකේ hard drive එකේ ඉඩ ප්‍රමාණයත් එක්ක එහෙම 103ක් deliver කරලා ඔයා මෙතනින් apply කරන්න. නැත්නම් ඔයාලට මෙතනින් ඔයාලට 104ක් කැමති ගානක් මෙතන GB ගාන පේනවා. ඔයාලට මෙතනින් දාගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතනින් apply කරලා ඉවරලා මේක okay දෙන්න. හරි ඊට පස්සේ මේ තියෙන මෙතනින් ඉස්සෙල්ලා off වුණ එක දැන් මෙතනින් on කියලා පේනවා. හරි ඊට පස්සේ මෙතනින් ඊට පස්සේ මේක එකපාරක් click කරලා ඉවරලා නෑ දෙපාරක් click කරලා ඉවරලා මෙතන යන්න ඕන create කියලා. ඉතින් මේක එකපාරක් click කරත් හරි නෑ තද නිල් වෙන්න select වෙන්න ඕනේ. උනාට පස්සේ මෙතන යන්න ඕන create කියලා. මෙතන create අන්න එකට යන්න. හරි ගියාට පස්සේ create a restore point කියලා මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලා මෙතන නමක් දාගන්න ඕනේ. මම මෙතන දාන්නම් Windows 10 නමගේ නම දානවා. i එකක් වැඩි වුණා. හරි. එහෙම දාලා ඉවරලා මෙතන create දෙන්න. ඊට පස්සේ නිකම්ම මේක create වෙනවා. ඉතින් මේක error එකක් ආවොත් එහෙම ඒ කියන්නේ කම්පියුටරේ වෙන error එකක් ආවොත් එහෙම ඔයා දැන් මේක මෙතනින් සේව් කරලා හරියන්නේ නැහැ. ඉතින් මේක කලින් තමයි කරගන්න ඕනේ. හරි. ඉතින් restore point ඔයා create successfully කියලා වෙන්න. හරි. ඉතින් මේක close දෙන්න. හරි. ඊට පස්සේ දැන් ඔයාලට දැන් මේක okay දීලා අයින් වෙන්න පුළුවන්. දැන් ඔයාගේ කම්පියුටර් මොකක් හරි error එකක් ආවොත් restart මනම් කරන්න ඕනේ නැහැ. මෙතෙන්ද start එකට ගිහිල්ලා මෙතන type කරන්න. අරගම type කරන්න. මෙතන create a restore point අන්න එකට යන්න. ඊළඟට මෙතන system restore කියලා. ඉතින් මේක දැන් restore කරන විදිහ තමයි මම කියන්නේ. දැන් අපිට දැන් restore point එකක් හැදිලා ඉවරයි. දැන් ඉතින් මේක restore කරන්න ඕන නම් මෙතන system restore කියන එකට යන්න. ඊට පස්සේ මෙහෙම තමයි තියෙන්නේ. මෙතනින් ඔය next දීලා restore කරගන්න පුළුවන්. ඉතින් අද මම මෙතන වීඩියෝ එක නවත්තනවා. හැම දිනකටම සුබ දවසක්.